සතුට කියන්නේ බොහොම සරල දෙයක්. ඔයාලා හිතන් ඉන්නේ මේ ලෝකේ වැඩියෙන්ම සතුටින් ජීවත් වෙන්නේ මේ ලෝකේ ඉන්න ධනවත්ම මිනිස්සු කියලාද? නෑ. ඇත්තටම මේ ලෝකේ වැඩිපුරම සතුටින් ජීවත් වෙන්නේ දැනටමත් තමුන්ට තියෙන පුංචි දේට හරි නිසි ඇගයීමක් දෙන්න පුරුදු පුහුණු වුණ. ඒ වගේම සත්‍ය වශයෙන්ම තමුන්ට ලෙන්ගතු ආදරය කරන මිනිසුන්ව නිරන්තරයෙන් ඇසුරු කරන සහ හැම වෙලේම නිදහස් මනසකින් ජීවත් වෙන්න උත්සාහ කරන මිනිස්සු. අපි හිතන පතන හැම දේම අපිට ලැබෙන එකට නෙමෙයි සතුට කියන්නේ. මතක තියාගන්න. හැම වෙලේම උත්සාහ කරන්න. තමුන්ට නොලැබෙන දේවල් පස්සේ තණ්හාවෙන් ආසාවෙන් හඹාගෙන ගිහිල්ලා මානසිකව වැටිලා දුක් විඳින්නේ නැතුව තමුන්ට ලැබෙන පුංචි දෙයින් හරි සතුටු වෙන්න පුළුවන් විදියට හිත වෙනස් කරගන්න.